අපි දවස් 4ක් යන තියෙන ට්‍රිප් එක දැන් දවස් 2ක් කරගමු. දවස් 2ක් යන ට්‍රිප් එක දවසක් කරගමු. එක දවසක් යන ට්‍රිප් එක දැන් නැතුව ඉන්න. Personal finance is the process of managing finance of an individual or a family. නිසා මේක ටික භයානක තත්ත්වයක්. මෙතනට යන්න හොඳ නැහැ. අපි දැන් මේ bad basic habits නම් improve professional habits වලට වෙනස් වෙන්නේ කොහොමද? මේ වෙලාවේ අපි මොකද්ද කරන්න ඕනේ? ගෑස් නැහැ, ඩීසල් නැහැ, ලයිට් නැහැ, කිරිපිටි නැහැ, right? අපි හැම දෙයක්ම නෑ කියන්නේ නැතුව දැන් අපිට කරන්න දෙයක් නැහැනේ. අපිට රටේ ආර්ථිකේ අපිට වෙනස් කරන්න පුළුවන්ද? බැහැ. පාලකයෝ ඉන්නවා ඒක කරන්න. ඒ පුළුවන් විදිහට අපි දන්න දේවල් පාලකයන්ට පණිවිඩය ලබලා දෙන්න. right? අපි මේ Facebook හෝ Twitter හෝ යම් කිසි දේවල් වලින් මේ රට පාලනය වෙනස් කරන්න අපිට බෑ. ඒ නිසා දැන් අපි ඕක පාලකයන්ට කරන්න දීලා අපි මේ වෙලාවේ මොකද්ද කරන්න ඕනේ? right? අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපි ගාව තියෙන අපිට ලැබෙන ආදායම. අපිට තියෙන ආදායම ආරක්ෂා කරගත යුතුයි. අපි මේ අනවශ්‍ය වියදම් කපා හරිය යුතුයි. මේ වෙලාවේ අපි කරන්න ඕනේ පළවෙනි කාරණාව ඒකයි. උද්දමනයේ 15.1යි. දෙසැම්බර් බැලුවොත් 12.1යි. දැන් ඩීසල් දැක්ක ඩීසල් පෙට්‍රල් වැනි ඉන්ධන සීර්ගල රුපියල් 75කින් 100කින් පටස් කරලා අපි දවසකින් වැඩි කරා. දැන් මේ වැඩි කිරීම අනිත් භාණ්ඩ හා සේවාවල මිල වැඩි වීමකට ඉවහල් වෙනවා. So no electricity, no gas, no diesel, no petrol, everything we are saying negative stuff. Rather than saying negative, it is a time for us to save our own money. Don't go and spend unnecessary stuff. Start saving your money. ඉස්ලාම් කරන්න ඕනේ ඔයගොල්ලන්ට ලැබෙන ආදායම වියදම් කරගන්න නැතුව ඔයගොල්ලෝ හිත තියාගන්නේ කොහොමද කියලා බලන එක. right? අනවශ්‍ය වියදම් කපා හැරීමක් තමයි සිද්ධ කරන්න ඕනේ. First of all, we have to see what are the income we are getting and try to safeguard whatever money we have right now. අපි දවස් 4ක් යන තියෙන ට්‍රිප් එක දැන් දවස් 2ක් කරගමු. දවස් 2ක් යන ට්‍රිප් එක දවසක් කරගමු. එක දවසක් යන ට්‍රිප් එක දැන් නැතුව ඉන්න. right? ඒ කෑෂ් ටික ඉතුරු කරගන්න. තමන්ගේ ආදායම් වැඩි කරගන්න විදිහක් බලා ගන්න. right? එකක් තමයි කොටස් වෙළඳ පොලේ අපි ආයෝජන කරන්න පුළුවන්. හැබැයි කොටස් වෙළඳ පොලේ ඔයගොල්ලෝ දන්නා මේ දවස්වල bearish market එකක් කියන්නේ. කොටස් වෙළඳ පොල ආයෝජන කරනකොට අපි හැමදාම කියන දෙයක් තමයි හැම වෙලාවෙම long term perspective එකක් බලන්න. දීර්ඝ කාලිකව බලන්න. අපි එකපාරට ගිහිල්ලා ගොඩක් කට්ටිය ප්‍රොමෝට් කරානේ. අද ගත්ත හිට වික්ක හොමු ගත්ත වික්ක එහෙම යන්නේ නැතුව ට්‍රේඩින් වල 120ක් තිබර ගමන් නැහැ. මුළු පෝර්ට්ෆෝලියෝ එක ට්‍රේඩින් බවට පත් වුණාන් පස්සේ අපි ලොකු ගැටලු වලට මුහුණ පාන්න වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේ අපි කල යුත්තේ පළවෙනි දේ කොටස් වල මුදල් ආයෝජන කරලා තියෙනවා නම් ඒක පැත්තකට කළා දාලා long term investment වලට විදිහට හදාගන්න. Tamanට අලුතින් එන මුදල් ටික පරිස්සම් කරගන්න විදිය සහ කළමනාකරණය කරන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. නිසා පළවෙනි කාරණාව Tamanට ලැබෙන මුදල් ආරක්ෂා කරගන්න. Tamanට පොකට් එකට ලැබෙන සල්ලි ටික Taman ආරක්ෂා කරගන්න, වියදම් කරගන්න උතු. වියදම් කරන්න හැබැයි අපි මුදල් කළමනාකරණය කරන සිස්ටම් එකක් අනුව වැඩේ කරමු. නැත්නම් අපිට ඉස්සරහට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අපි දකිනවා ගොඩක් කට්ටියට කන්න නැහැ, බොන්න නැහැ, මේ ප්‍රශ්න ගොඩක් ඇති වෙනවා. මේ අවුරුද්ද ඉතාමත් පරිස්සමෙන් යන්න ඕන අවුරුද්දක්. ඒ නිසා ඔයගොල්ලන්ගේ මුදල් ශරීරයට කළමනාකරණය කරගත යුතුයි. හරි මම ඔයගොල්ලන්ගේ ස්ලයිඩ්ස් වල ක්ලාස් එකක් තිබුණා ඒක පොඩ්ඩක් කතා කරන්න. managing personal finance අපි කියනවා පුද්ගලික මූල්‍ය කළමනාකරණය සහ පෞලික මුදල් කල්පනාකරණය කරගත්ත යුත්තේ කොහොමද කියලා මේ දවස්වල. මේකෙන් පළවෙනි එක තමයි what is personal finance කියන එක. Personal finance is the process of managing finance of an individual or a family. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක් හෝ පවුලක තිබෙන මුදල් කළමනාකරණය කිරීම තමයි මේ managing personal finance කියලා කියන්නේ. මේ අවස්ථාවේ අවශ්‍යම දේ තමයි මේක. This includes budgeting, investment and retirement planning. ඒ කියන්නේ අපි බජට් කරන්න ඕනේ. මාසේ වියදම කොයි විදිහට බැලන්ස් කරගන්න. මාසේ වියදම් මොන වගේ දේවල් තියෙන්නේ. ABCD කියලා අපි ඔහොම ලිස්ට් එකක් හදාගන්න. මාසේ බජට් එකක් හදාගන්න. මේවා තමයි වියදම් කරන්න යන්නේ කියලා. ඊට පස්සේ actual වියදම් ටික වෙනම ලයිස්ට්ුවක් හදාගන්න යුතුයි. අපි මේ බජට් එකක් නැතුව ගියොත් එම අමාරු වෙන්න පුළුවන්. So we need to have a proper budget when we are spending our money on monthly basis and be careful on where you are spending the money. Don't go and spend the money unnecessarily. So reward of sound financial planning. What are the rewards that you can get when you are managing your finance properly? Number one, maintain and improve standard of living. You can maintain and improve කරන අපි දැන් තියෙන standard of living අපි යම්කිසි තත්ත්වයක් life එකේ ගත කරනවා. ඒක අපි දිගටම කරගෙන යන්න පවත්වාගෙන යන්න පුළුවන්. ඒක පවත්වා ගැනීමක් තියෙනවා. ඊට අමතරව අපි තව වැඩි දියුණු කරගන්න කොහොමද කියලා. මොකද හැම දෙයක්ම වැඩි වෙනකොට 60%ක් 70%ක් 100%ක් වල භාණ්ඩ සේවා වල වැඩි වෙනකොට අපිට මේ
අපේ දැනට කරන ලයිෆ් ගත කරගන්න පුළුවන් වේද කියන ගැටලුවක් ඇති වෙනවා. ඒකට අපි ඉස්සෙල්ලාම කරන්නේ තමන්ට ලැබෙන මුදල් පරිස්සමෙන් පරිභෝජනයට ලබා ගැනීම. දෙවෙනි එක තමයි control spending in order to live well today and tomorrow. control spending කියන්නේ මේ වෙලාවෙම තමයි අවශ්‍යම අපි වියදම් පාලනය කර ගැනීම. වියදම් පාලනය කරගත්තේ නැත්නම් අපිට ප්‍රශ්න ගොඩක් ඇති වෙන්න පුළුවන්. නිසා තමන්ගේ වියදම් කොතනද යන්නේ එවැනි ආකාරයේ වියදම් ටික පරිහරණය කරගත යුතුයි. ඊට පස්සේ accumulating wealth. wealth කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝගේ accumulating your wealth with the funds you are coming හරි තැන් වලට ආයෝජනය කරලා අපි බැලුවොත් ඉතින් වීඩියෝ කතා කරා තැන් පහක් තියෙනවා අපිට ආයෝජනය කරන්න පුළුවන් 7ක් විතර. ඉතින් තැන් වල ආයෝජන වෙන හදලා තියාගන්න. ඒ නිසා හැම එකක්ම එක තැනකට දාන්න යන්න එපා. වෙන සල්ලි ටික දාගන්න සුදුසුයි. How to manage your financials post COVID, right? So පළවෙනි එක තමයි first to cut down unnecessary cost. අනවශ්‍ය cost එකක් තියෙනවා නම් ඔයගලන්ට ඒක අයින් කරලා දාන්න. සමහර අය Friday night clubbing යනවා ඉතින් යාළුවොත් එක්ක trip යනවා ඉතින් බොන්න යනවා ඉතින් මේ වගේ දේවල්. ඒ නිසා අපි මේ වගේ දේවල් පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. මේ වෙලාවේ come out of the traditional thinking and modern thinking. ඔයගොල්ලෝ බලන්න අලුත් දේවල් පටන් ගන්න, අලුත් businesses පටන් ගන්න. අන්න ඒ වගේ දේවල් Zoom තාක්ෂණය ඔස්සේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන් business තියෙනවද? ඔයගොල්ලන්ගේ skill එකක් use කරලා කතා කරන්න පුළුවන් දේවල් තියෙනවද? අන්න ඒ වගේ දේවල් වලට යොමු වෙන්න. social media තරහ ගොඩක් business තියෙනවා. ඒ නිසා ඒ වගේ දේවල් කරන්න බලන්න. ඊළඟ කාරණාවයි think twice before you spend. right මේ වෙලාවේ ඔයගොල්ලෝ දෙසරයක් හිතන්න, වියදම් කරන්න ඉස්සෙල්ලා දෙසරයක් හිතන්න. මේක මට මේ වෙලාවේ අවශ්‍යද? මේක අත්‍යවශ්‍යමද? කියලා තීරණය කරලා spend කරන. don't go to spend lavishly. නිකන් පඩේට කියා කියලා බඩුවක් දැක්ක කියලා ගන්න යන්න එපා. මොකද මේ කාලේ ඉතාම පරිස්සමෙන් යන්න. මොකද කාටවත් ඔයාට හෝ ආගේ පවුලේ කෙනෙක්ට කවුරු පිටින් ගෙනල්ලා සල්ලි දෙන්නේ නැහැ නේද? ඔයගොල්ලෝ මේ අමාරු වටන. ඒ නිසා කල්පනාවෙන් මේ ගමන යන්න ඕනේ. right ඊළඟ දේ තමයි save before you spend. right save before you spend කියන්නේ ඔයගොල්ලෝ spend කරන්න ඉස්සෙල්ලා save කරගෙන ඉන්න. යම්කිසි bank account ගිණුමක හෝ යම්කිසි money market account එකක දාලා පැත්තකට කරලා තියන්න. right මම මේ කියන්නේ ඔයගොල්ලන්ට මේ අමාරු කාලයක් තමයි ඒ නිසා ඉන්න පරිස්සමෙන් වැඩේ යන්න ඕනේ. මේ ඊළඟ කාරණාව මම කතා කරන්නේ අපි දැනට තියෙන basic habits. අපි basic habits තමයි තියෙන්නේ. ඉස්සෙල්ලා we earn. right අපි ඉස්සෙල්ලා හම්බ කරන ඊට පස්සේ we spend. ඊට පස්සේ අපි spend කරන ගොඩක් කට්ටිය ප්‍රශ්නයක් තමයි ඒගොල්ලෝ spend කරනකොට සල්ලි මදි වෙනවා. මොකද ඒගොල්ලෝ spend කරගෙන යනවා. පවුලේ දේවල් වල spend කරගෙන යනවා. කිසිම බජට් එකක් නැතුව. එතකොට ඒගොල්ලන්ට borrow කරනකොට යාළුවෙක්ගෙන් හරි කාගෙන් හරි ණයක් ගන්න වෙනවා. ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒක තමයි මම කියන්නේ borrowings කියලා. දැනට සිද්ධ වෙන්නේ මේක. ඊට පස්සේ අපි ණයට අරගෙන ආයෙ අපි spend කරනවා. right ඊට පස්සේ තමයි සල්ලි ටික ඉතුරුනොත් තමයි savings වලට යන්නේ. ඒ නිසා මේක ටික භයානක තත්ත්වයක්. මෙතනට යන්න හොඳ නැහැ. අපි දැන් මේ bad basic habits නම් improve professional habits වලට වෙනස් වෙන්නේ කොහොමද? earnings, savings, spendings, borrowing, investment. අපි ඉස්සෙල්ලා earn කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපි ඉතුරු කරන්න ඕනේ. ඊට පස්සේ මුදලක් තමයි අපි spending වලට ගන්න. ඒ බජට් එකක් හදන්න මේ බජට් එකට තියෙන මුදල් වල තමයි අපි ස්පෙන්ඩ් කරන්නේ. ඊට අමතරව අපි යන්නේ නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වුණොත් borrow කරගෙන investment පැත්තට යට ගැටුවක් නැහැ. ඒකට අපි දැක්ක දෙයක් තමයි apartment prices, land prices, vehicle prices හැම දෙයක්ම වැඩි වෙනවා. සිමෙන්ති කොට්ටියක් බලන්න 1300 තිබ්බ සිමෙන්ති කොට්ටිය කෙලින්ම 1800. right හැම දෙයක්ම වැඩි වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මේ borrow කරලා ආයෝජන කරලා ගැටලුවක් නැහැ. හැබැයි මම කියන්නේ stock market එකේ ගිහිල්ලා margin trading දාලා ඉගෙන කරගන්න කියලා යම් කිසි ප්‍රමාණයක් එතන දාන්න. හැබැයි තවත් asset classes තියෙනවා. මේ asset classes තවමත් තියෙන කියලා previous වැඩසටහනෙන් බලන්න අපි ඒ වීඩියෝ එක කතා කරලා තියෙනවා. ඊට පස්සේ reinvest your investments. right you have to keep reinvesting and going. නැත්නම් වෙලා තියෙන්නේ රට බංකොලොත් තත්ත්වයට ඇති වෙගෙන යනකොට මේ උද්දමනේ හිතා ගන්න බැරි විදියට වර්ධනය වෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ assets ඔයගොල්ලන්ගේ මුදල් හරි තැන් වල ආයෝජන කළා නැත්නම් ඊට අමතරව ඔයගොල්ලන්ගේ වියදම් වැඩි වෙවි යනවා නම් ලොකු ගැටලුවක් ඇති වෙනවා. ඒ නිසා මේ ටික කල්පනාවෙන් වැඩ කරන්න අපි තව මේ වගේ වැඩසටහනක් කියන බලාපොරොත්තු. ඊට අමතරව ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ අපි managing personal finance කියලා training workshop එකක් තියෙනවා 20 වෙනිදා on 20th of March. We are having managing personal finance workshop at 9:30 to 2 hours. I will share you some information ඒකත් සම්බන්ධව මම පොඩ්ඩක් විස්තර ටිකක් කරන්න. ඉතින් මතක තියාගන්න managing personal finance කියන්නේ තමන්ගේ මුදල් සහ පවුලේ මුදල් හරියට කළමනාකරණය කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක. right ඒකේ program එක 20th of March ඒ කියන්නේ ලබන ඉරිදා උදේ 9 මාට තියෙනවා. ඒකට සහභාගී වෙන්න කියලා මම ආරාධනා කරනවා. මම ඔයගොල්ලන්ට share කරන්නම් ඒකේ flyer එකේ information ටික. පුද්ගලික මූල්‍ය කළමනාකරණයේ වැඩසටහන මාර්තු 20 උදේ 9 මාට Zoom තාක්ෂණික තමයි අපි සිද්ධ කරන්නේ.
මුලින්ම නිදහස තමන්ගේ මූලිකම නිදහස ලබා ගන්න කෙසේද කියලා අපි ඒක කතා කරනවා. ඒ ඔබේ මුදල් ඔබ වෙනුවෙන් වැඩ කරන්නේ කෙසේද කියලා. එවැනි දේවල්ත් අපි කතා කරනවා. කොතනද මුදල් ආයෝජනය කළ යුත්තේ? මොන වගේ දේවල්ද පැසිව් ඉන්කම් සෝසස් තව ආදායම් මාර්ග මොනවද කියලා අපිට කතා කරන්න පුළුවන්. දැන් කොවිඩ්ෙන් පස්සේ මුදල් කළමනාකරණය කරමු කොහොමද කියලා අපි ඉගෙන ගන්න කරනවා. පොහොසත් වීමට කළ යුතු හා නොකළ යුතු දේවල් ගැන අපි ප්‍රෝග්‍රෑම් එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ධනය උත්පාදනය කරන්න පුළුවන් විදි මොනවද? අපි ඒකත් මේ ප්‍රෝග්‍රෑම් එක කතා කරනවා. මේ ප්‍රෝග්‍රෑම් එක ගැන තව විස්තර ඔයගොල්ලෝ ලබා ගන්න අවශ්‍ය නම් 076යි 56යි 78යි 78යි 4 දුරකථන ඇමතුමක් ලබා දීලා හෝ WhatsApp පණිවිඩයක් යවලා ඔයගොල්ලෝ තව විස්තර ලබා ගන්න පුළුවන්. මූල්‍යමය නිදහස ලබා ගන්න කොහොමද කියලා තමන්ගේ මූල්‍යමය නිදහස සහ පෞල්‍ය මූල්‍යමය නිදහස ලබා ගන්න කොහොමද කියලා අපි ඒකට කතා කරනවා. සමාජ එකතු වෙන්න පුළුවන් 20 වෙනිදා උදේ 9 මාට Zoom තාක්ෂණය ඔස්සේ. මම අද දිනට සම්බන්ධ කරන මම රොෂාන් ප්‍රාන්දු MasterMind channel එකේ වෙනුවෙන් ඒ නිසා මතක තියාගන්න. විදන් කිරීමට පෙර එකපාරක් නෙමෙයි දෙසරයක් දෙපේ තුන් පාරක් හිතන්න මේක මම මේ වෙලාවේ කළ යුතුද මේ විදිහම කළ යුතු නැද්ද කියලා හිතලා ආයෙ විදම් කරන්න. ඒ නිසා පරිස්සමෙන් වැඩේ කරගෙන යන්න මම ඔබට සුබ පතනවා.